Welcome to ePal channel. More shipping options. eBay එකෙන් announcement එකක තිබ්බ දෙයක් more shipping options කියලා පොඩි ඒගොල්ලෝ දීලා තියෙන announcement එකක්. opportunity to cash in. අපිට ගොඩක් දේවල් කරගත හැකි දෙයක්. seller කෙනෙක් විදියට අපිට මම කියලා මගේ වීඩියෝ එකක තිබ්බ shipping services කියලා මම ඒ suggestions වල දාන්න. ඒ shipping services වලින් අපිට සල්ලි ටිකක් වැඩිපුර හම්බ ගන්න විදිය තියෙනවා. මොකද shipping extra shipping service එකක් දීලා. ඒතර මේ visible වෙන විදියට දෙනවා කියලා තමයි eBay එකෙන් කියලා තියෙන්නේ. මේක කියලා තියෙන්නේ more available shipping options are shown to buyers. In 2019, we announced available shipping option in listing that were not the most cost effective of a given delivery speed would be hidden from buyers. ඒවා අයින් කරලා පෙන්නන්න නැතුව තමයි කියලා තියෙන්නේ. ඊට පස්සේ hidden shipping cost එක ගොඩක් issues තියෙන නිසා මේ ඔක්කොම මේගොල්ලෝ බලන්නේ buyer feedback, seller feedback වලින් ඔක්කොම තමයි මේගොල්ලෝ මේක බලන්නේ. Including buyers not seeing the shipping service they wanted and concerned buyers were not purchasing the item because all options were not showing. මේක similar වෙන්නේ මොකටද? Ali එකේ options වලට. Ali එකේ පෙන්නනවා අපිට shipping කොහොමද තියෙන්නේ කියලා. ඉතින් ඒක එක තැනක පෙන්නන නිසා තමයි ප්‍රශ්නේ තියෙන්නේ. මේක ඉතින් මම හිතන්නේ මේක තැනට available enable වෙලාද දන්නේ නැහැ. ඒක එක මේ picture එකකට ඒගොල්ලෝ පෙන්නනවා කියන එක තමයි මම නම් මෙතනින් mean වෙන්නේ. ඉතින් ඒක එන එකෙන් ගොඩක් වෙන්නේ හරියාකාරව මේක කෙනෙක්ට බය කෙනෙක්ට හරියාකාරව මේක සිලෙක්ට් කරගන්න පුළුවන් රයිට් මේකට මොන කොස්ට් එකක් යනවද කියලා. ඉතින් ඔයාට පුළුවන් මෙතන shipping cost එක wisely හිතලා ටිකක් වැඩිපුර දාලා ගාණක් එතනින් හොයාගන්න. We listen to your feedback and we are again showing shipping service you offer in your listings. shipping cost එක පේනවා සාමාන්‍ය දෙම තමයි explain කරපු එකමයි තියෙන්නේ. ඉතින් ඒකේ තියෙනවා buyers select කරන්න පුළුවන් preferred carrier, shipping cost එක, එතකොට estimate delivery කොහොමද කියලා. ඉතින් මේකෙන් ඒගොල්ලෝ කියන expand වෙනවා කියලා shipping options ටික ඒකෙන් ඔයාට පුළුවන් වෙයි ඔයාගේ item එක ඉක්මනට විකුණ ගන්න එක. දැන් අපි example එකක් ගත්තොත් අපි economy shipping දාන එකේ අපි standard shipping expedited දෙකම දාලා එක frame එක පෙන්නනවා නම් හදිස්සි කෙනා අනිවාර්යයෙන්ම ගන්නවා. shipping services වල මම කියලා තින්නේ ඒකයි වීඩියෝ එකේ. ඉතින් ඒක ගන්නවා ඉක්මනට ගන්නවා කියන්නේ ඔයාට ඇත්තටම මේ selling opportunity එක තමයි create වෙන්නේ. ඉතින් ඒක හරියට wisely ඉතලා මේ ලොකු shipping cost දාන්න නැතුව හරියාකාරව එතනින් percentage එකක් තියලා ඔයාට කියන්නේ realistic percentage එකක් තියලා දාන්න. ඒකෙන් ඔයාට පුළුවන් වෙයි ලොකු දෙයක් කරගන්න. right option එකට හොඳ option එකක්. ඒකෙන් හරියාකාරව වැඩ සිද්ධ කරගන්න. use wisely හැමෙලෙම මේක කියන්නේ think wisely use wisely හරියට මේ තෝරා බේරගෙන මේ option එකෙන් පුළුවන් තරම් ඔයාගේ sale වලට opportunity එකක් ලබා ගන්න. එහෙනම් thank you විශ්වාස කළ බලුවට good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එකේ තියෙනවා ePal hub. ඒක subscribe කරන්න යක්ෂකයා channel යක්ෂයා group එක මේ හැම එකටම එකතු වෙලා දැනුම් වල තියෙන ඉදිරියටම යන්න ඔබට ජය ජය. Now all the very best. Bring more to Sri Lanka. Happy selling.